Welcome to IPL channel. Counterfeit policy එකට දැන් වෙච්ච තවත් item එකක්. ඉතින් eBay list නොකළ යුතු item එකක්. මේ වගේ item තියෙනවා නම් ephelponline@gmail.com email address එකට එවන්න. description එකේ mention කරලා තියෙනවා. video remote එකට mention කරලා එවුවා මට හොයාගන්න පහසුයි. ඊට අමතරව #awareness the key කියලා group එකේ search කරත් මේ වගේ items හොයාගන්න පුළුවන්. ඉතින් මේකේ කරන පරමාර්ථම ගොඩක් කියලා තියෙනවා. ඉතින් උසාවි නියෝගන එක තමයි වළක්වා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව අපේ community එක ඇතුලේ මේක build up කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද කිසිම tool එකකවත් පිටරට tool එකකවත් ලංකාවේ tool එක මොකදවත් නැති items මේකේ තියෙනවනේ ඇත්තටම මුහුණ දුන්නේ. ඉතින් ඒක realistic. හරි on reality අපිට මුහුණ දෙන්න වෙච්ච item. ඉතින් අන්න ඒ ටික තමයි වැදගත් වෙන්නේ. ඒවා අපි බෙදාගෙන community එක බොහොම risk free කරගෙන යනවා. Your account has been restricted. Make a restricted checkout. Restricted because activity it did follow our counterfeit item policy. We don't allow counterfeit replicas. So unauthorized copy. කියන්නේ මේක දිගට මේ user එකෙන් වෙලා ඇති මේ සහෝදරයෙක්ගෙන් ඒක නිසා account එකත් restrict කරලා තියෙනවා. ඉතින් counterfeit නොකල හැකි නොකල යුතුයි කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන්නේ superhero Iron Man Hulk Buster War Machine building blocks toy for kid. ඉතින් මේකත් Lego ගණයට යන එකක් තමයි තියෙන්නේ. ඉතින් Lego ගැන ගොඩාක් මම වීඩියෝස් කරලා තියෙනවා. මොකද වැඩිපුර විකිනනොත් එකක්. හැබැයි මේකේ ඒක අයින් කරලා දාලා තියෙනවා. මොකද ඒ Lego එක යන නිසා. මෙන්න මේක item එක Hulk Buster මේකට කියන්නේ Hulk Buster එකේදී ඒ Lego parts වලින් building blocks වලින් හදන එක තමයි නිසා තමයි මේක අයින් කරලා දාලා තියෙන්නේ. ඉතින් කරන්න යන්න එපා building blocks ගැන තිබ්බත් පොඩ්ඩක් හොයන්න මොකද්ද කියලා Lego එක්ක associate වෙනවා නම් කොහොමද list කරන්න යන්න එපා. බොහොම safe එකකින් වැල්කී සිටීම. Right, don't try this add to list එකට දාගෙන try කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න ඒක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. හිතනවා ගොඩක් දැනුම ලබා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා risk free sell කරන්න. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. This channel EPL Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම මේක තුල දැනුම වර්ධි ඉදිරියට මෙන්න අපිට chance. And all the very best. Bring more to Sri Lanka. Happy selling.